ඉතින් බ්ලොන්ඩ් එක දාලා බලමු අපි කොහොමද ප්‍රොසෙස් එක වෙන්නේ කියලා. මොකද මෙතන ඔල්රෙඩි යන ටික ඩැමේජ් වෙලානේ තියෙන්නේ. ඔව් නේ. අපි හෙයා එකත් බේරගෙන යන්න පුළුවන් උපරිම ටෝන් එකට යමු. අර ෆුල් හෙඩ්ම ඒ කලර් එක දාලා අර හයිලයිට්ස් වගේද? ඔම්බ්‍රේ වගේ? මට අර මේ ටික පොඩ්ඩක් ඩාර්ක් ඩාර්ක් වෙන්න. ඕනේ. ඒකත් එක්ක ෂේඩ් වෙලා යන පොඩි ඔම්බ්‍රේ වගේ. ඔව්, එහෙම වුණා නම් ලස්සනයි. බ්ලෙන්ඩ් වෙලා යන විදිහට හොඳයි. Salon PR, the house of hair and beauty.